විරාමය හරන් එන්නන් කියලා එකවර විරාමය චූටක් දීර්ඝ වුණා. ඒකට හේතුව තමයි අපේ දුරකථන මාර්ගයේ පුංචි පුංචි අවීරතාවයක් තිබුණා. දැන් නම් දුරකථන මාර්ගය සම්පූර්ණයෙන්ම විවෘත හිතවතුනි කතා කරන්න අපේ ආදරණීය අක්කට 0.294 112 516 687 තිරේ දිස් වෙනවා. 0.294 112 516 687 ට කතා කරන්න. හොඳයි අක්කේ, වේගරිද්ම සංගීත ගැන කතා කරපොම සම්ෆ්ලව සංගීත ගන්නම සමග අක්කා ගීත කිහිපයක් කැසට් කිහිපයක් අපිට දායාද කරා. ඉතින් ඒ ගැන පොඩ්ඩක් කතා කරොත් කොහොමද සම්ෆ්ලව සංගීත ගන්නෑ මේ උප්පරිම හිනිපෙත් ඉන්න වකවානුවේ තමයි අක්කත් එකතුනේ සම්ෆ්ලව නීලලත් සමග. ඇතරම සන්ෆ්ලවර්ස් පටන් ගන්නකොටම ඒගොල්ලන්ගේ ඒ කියන්නේ මුල් ප්‍රසංගවලට මම සහභාගී වෙලා තියෙනවා. නම් ඒ කියන්නේ 82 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
වෙනකන් තියෙනවා සන්ෆ්ලවර්ස්ත් එක්ක. නීල්ලත් එක්ක කැසට් කීපයක් ඒ වගේම සීඩි කීපයක් මම කරලා තියෙනවා. ඒවා ඇවිල්ලා ඇත්තටම අර පාටි ටයිම් නොන් ස්ටොප් විදිහේ කැසට් කරලා තියෙන්නේ, සංගීත කරලා තියෙන්නේ. ඉතින් ඒකම නීලත් එක්ක සංචාර කීපයකට මම සහභාගී වෙලා තියෙනවා. ඒ හැම එකක් සාර්ථක වෙලා තියෙනවා. ඉතින් සම්ප්ලව සංගීත කණ්ඩායමත් එක්ක ඇත්තටම අපිටත් අක්කව දක්නට ලැබුණා. සලාද කැසට් වලට මේක තුන්නේ නැද්ද අක්කා? අක්කේම ගීත කොටස් මට ඇහුණා ඒ උනාට. ගීත කොටස් මම හිතන්නේ ගායනා කරලා තියෙන වෙන අය වෙන්න ඕන. මම සලාදයකට මම සහභාගී වෙන්නේ නැහැ. මගේම නන් ස්ටොප් වලට කියන සන්තෝෂේ සංගීතේ ඒ වගේ කැසට් වලට තමයි ඒගොල්ලෝ මට සහාය වුණේ. හොඳයි අක්කේ, අපිට දැන් ඕනේ ඒ අතීතයට යන්න. පුටියක් වේග රිද්ම ගීතයක් ඕනේ අපේ හිතවතුන් වෙනුවෙන්, රටවල් 108ක විදේශ විනිමය උපයලා දෙන අපේ ආදරණීය හිතවතුන් වෙනුවෙන්. මෙන්න අක්කගේ අනන්‍යතාවය දැන් ටික ටික ඔප්පු කරන්නට යන්නේ. කලාව ගැන තව මොනවා කතා කරන්නද දැක්කේ? කොච්චර අය ඩාන්ස් කරන්නද දැක්කා ඒ දවස්වල 82 න් පස්සේ සම්ප්ලව සංගීත කණ්ඩායම සමග සහ අකතනීම ප්‍රසංග වේදිකාවලම මේ වේග රිද්ම ගීත ගායනා කරනකොට ලැබුණ ප්‍රතිචාර අමතක නැතුව ඇති. අමතක නොවන සිද්ධියකුත් දැන් දැක්කගේ ගීතවලට නටලා අපේ හිතවතුන්. මේක කියන එක හරිද මන් දන්නේ නැහැ. ඇත්තමයි මේක නම් අමතක කරන්න බෑ. මම ඒ දවස්වල ගායනා ගීත ගායනා කරුවා මේ
සමසෙට් කියලා බටහිර කණ්ඩායමක් එක්ක එයාලා වෙඩින් එකක් අරන් තිබුණා මවුන්ට් ලැවිනිය හෝටල් එකේ. ඉතින් ඇත්තටම දැන් අවසාන විනාඩික බාහිරින් වරින් චන්ද්‍ර මාත්මිය කතා කරනවා කර මම බාධා කරනවා. ආයිබෝන් චන්ද්‍ර මාත්මිය. ආයිබෝන් දනිෂ්ක මාත්මිය. ඔව් මම කතා කරන්නේ ඇත්තම හරි අසේ සන්තෝෂයි කතා කර ගැනීමත් අපේ කාලේ ඉන්න මේ මැඩිසින් ගුණතරක මහත්මිය. ඉස්සරහ කාලේ කැන්ඩි ලන්ජිකින් සින්දු යව්වා ලස්සනට කැන්ඩි යනක් හඳගෙන. ඉතින් මේ කාලේ කිව් සින්දු අදටත් හදවතේ වැරිලා තේනවා. ඇත්තමයි කියා ගන්න බැරි සතුට. ඔය සින්දු වේම කාම කතේ අපේ හදවත් වල නැති තියෙනවා. ඉතින් හැමදාම ඉතින් මේ දේවල් ලස්සන ගමනක් ඉදිරියට යන්නේ කියලා ධෛර්ය ශක්තිය ලැබේවයි කියලා ප්‍රාර්ථනා කරනවා. තව දෙයක් කියන්න කැමති තනිෂ්ක මල්ලියට මේක මාස දෙකකට කලින් මම ලංකාවට යන්න ඉස්සෙල්ලා මේ වගේ වැඩසටහනක් මල්ලිට මම කතා කරා. ඒ ගියාට පස්සේ මම මුකලම් චැනල් එකට මම ආවා. ඇවිල්ලා අකලංක ජයසිංහ මහත්තයම හම්බුණා. ගණක හුතත් හම්බුණා. ඉතින් ඔබතුමා හිටියේ නෑ ලසන් වික්‍රමසිංහ මහත්තයා එම හිටියා. මම මගේ ඒලික් එක මම එහෙ ගියේ අදිසිය ගැන ගමනක් අතර රඳ නැත්කෙල්ල මම එහාට ගොඩ වුණේ. ඉතින් බොහොම සන්තෝෂයි ඒ කාර්යාලය ගියට පස්සේ. ඇත්තම මේ වගේ චැනල් එකක් මේ විදිහට වේදිකා වෙනස් කර කර අපි වගේ රට ඉන්න අයට මේව ඉදිරිපත් කරන එක ඇත්තම ජයග්‍රහ ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. තව තවත් ඉදිරියට දිනු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එදා මම යන වෙලාවේ මගේ වැඩසටහනක් සජීවී වැඩසටහනක් දැක්කා. මම ප්‍රථම වතාවට රූපවාහිනී මේ වගේ වැඩසටහන දැක්ක දකින්නත් අපි පොඩ්ඩක් සිනක් කරලා තියෙනවා. ඒ වෙන ලැබිය කලම් චැනල් එකේ ආයතන නිසා ඉතින් සීල දිනාඩම් දැයසට ලැබෙන කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදිරියට යන දීගොම්න වාසනාව ලැබෙව කියලා ප්‍රාර්ථනා කරනවා. මම දැන් ඒ විදිහට සත්‍යයක් කියනවා අදට. ඉතින් ලංකාවේ කොහෙද ඔබ? ලංකාවට එන්න බලාපොරොත්තු ඉන්න ඉතින් සීල දිනාඩම් දුසන්න දෙවිද මෙතින් වෙන දීර්ඝ කාලයක් ඉදිරියට යන්න දැයසට ලැබෙව කියලා විශ්වාසනවා ආචාර කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබට. ගොඩක් ස්තුතියි. ලංකාවට ආපු ගමන් අපි අමතක කරේ නැහැ. අපේ නාලිකාවට පැමිණීම ගැන ගොඩක් ස්තුතිවන්ත වෙනවා නැවත වතාවක්. අක්කේ දැක්කද අක්කේ කාලේ කැන්ඩි ලමිස්සි විදියට ඇඳලා ඒ ගීතේ ගායනා කරා. ඇගේ හිතේ තාමත් තියෙනවලු. ඒ වැඩ රාජකාරී අතරේ වියදම් කරගෙන තමයි අක්කේ මේ දුරකථන මුදමු ගත්තේ. විනාඩි කීයක් යනද ලංකා මුදලින් රුපියල් 3400කට වඩා වියදම් වෙනට ඔහු ඇයට අපත් සම කතා කරන්න. ඒ සතුටට අක්කා පැමිණලා ඉන්න සතුටට තමයි මේ කතා කරන්නේ. අක්කේ වැනි හඬවල් දහස් ගාණක් එනවා. හැබැයි අද කතා කරන්න පුළුවන්නේ වාසනාවන්ත අයට විතරයි. අක්කත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකින්ද කවුද වාසනාවන්තය කියලා බලමු දිගින් දිගටම එන දුරකථන මුතුන් සමග. අක්කේ දැන් තෝරාගෙන තිබෙන්නේ වේග රිද්ම ගීතයක්. දැන් අක්කගේ කතාව ඔක්කොම ඉවරයි. දැන් ඒ කතා කරන ඉතින් මග නැන හිටියා වෙනම තැනකට අරන් ගියා අපි අර හිතවතී අපිට කතා කරලා. දැන් පොඩ්ඩක් වේග රිද්ම ගීතයක් තමයි තෝරාගෙන තිබෙන්නේ අක්කේ. ඒ වුණාට අර ප්‍රසංග වේදිකාව ලැබිච්ච අත්දැකීම නොකියා ඉන්නට බෑ. ඒක කියවුවම කෙටියෙන් මේකත් කියමු. ඔය ඉතින් මේ වෙඩින් එකේදී ඇත්තටම දැන් අවසාන කාලෙදී දැන් මේක බයිලා 6-8 වේග රිද්මේ ගීත ගායනා කරන්නේ. දැන් කට්ටියක් නටනවා. මම කැනි ලමිසි කියන කට්ටියක් නටනවා. කැනි ලමිසි ගීතය නතර වුණා. ඒ කියන්නේ ඉවර කෙරුවා විතරයි කෙනෙක් ඇදගෙන වැටුණා. නටලා ඇදගෙන වැටුණා. ඉතින් අපි වුණා කියන්නේ අර සමානෙන් ඩ්‍රින්ක්ස් අරගෙන වෙන්න පුළුවන්. ඒක නිසා එම් මොනාද කලන්තයක් මොනා හරි කියලා බලනකොට එයා ඇත්තටම යන්න නැති වුණා එදා. කැනි ලමිසි කියනකොට මම හරි බයයි. එහෙම වෙන්නත් පුළුවන්. ඇත්තටම එයාට මීට කලින් හાર્ට් ප්‍රොබ්ලම්ස් තිබිලා තියෙනවා. ඉතින් ඇත්තටම සතුටට එයා නටලා එහෙම එවැනි දෙයක් අමතක වෙන්නේ සිදු නොවේවා කියලා ප්‍රාර්ථනා කිසි කෙනෙකුට එහෙම වෙන්න එපා. කියන්නේ කිසිම ගායකෙක් ගායිකාවට එහෙම වෙන්න එපා. මොකද එකක් ෂොක් එකක් නේ තමයි. හැබැයි මම නම් ආසයක් එහෙම සින්දුවක් අතරේ එහෙම මැරෙන්න තියෙනවා නම් මම නම් කැමතියි. මම ඇත්තටම විනෝද වෙලා විනෝද වෙලා නේ කියන්නේ. මම කියන්නේ ඔහුට නෙවෙයි, මම කියන්නේ මට මම කැමතියි කියලායි මම කියන්නේ. දැන් මේ කැඩිලා මිසියක් අ කියනොත් මම මෙතන මැරුණොත් මම හරි සතුටුයි. මමත් කැමතියි. ආ එහෙනම් දැන් අපි දෙන්නම මැරමු දැන්. අක්කේ අපි දෙන්නම මැරමු දැන්. අක්කේ මැරෙන්න දැන් අන්තිම දැන් වැඩසටහන ඉවර වෙලා මේ කැන්ඩිලා මිස්සි ගීත අන්තිමට ගායනා කරන්න අපි දෙන්නම මැරෙන්නම ගායනා කරමුද? හරි. හොඳයි අක්කේ.
බී ප්ලස් සංගීතයට වේග රිද්ම ගීතයක් අක්කගේ නැවත වේග රිද්ම කියන්නේ මේ 6/8 රිද්ම ගීතයක්ද එහෙම නැත්නම් වෙනස් 6/8 6/8 තමයි තෝරන්න තිබෙන්නේ නේ නැල වෙන මා ලස්සන ගීතේ ගායනා කරන ගීත ගැන කතා කරන කලින් හිතවතේ කපස් සමග සම්බන්ධ වෙනවා ආයිබෝවන් ආයිබෝවන් අපේ මිත්‍රයා අපස් සමග සිටිනවාද විසන්දි වුණාද හොඳයි මම හිතන්නේ විසන්දි වුණා අක්කේ මේ ගීතේ කොයි වකවානුවේද නිර්මාණය කරන්නේ කවුද රචනා කරේ මේ ගීතේ මගේ ගීතයක් නෙමෙයි මම පටිගත කෙරුවේ 84. නමුත් මීට මේකේ මුල් ගායනය සමනලියෝ කියන කණ්ඩායම රේමන් ෆොන්සේකා මේකට දායක වෙලා තියෙනවා ඇත්තටම. ඔකේ මම අභියෝගයක් දුන්නා නේද? ඒ අභියෝගයට පොඩ්ඩක් ලෑස්ති වෙන්න පුළුවන්. අපේ හිතවතුන් අහල නැතුව ඇති මාරියසෙල් ගුණතිලක මහත්මිය ජන ගීයක් ගායනා කරනවා. මේ බටහිර ගීත ගායනා කරන වේග රිද්ම ගීත ගායනා කරන ඇය කොහොමද තියේද ජන ගීයක් ගායනා කරොත් අපි මේ අවස්ථාවයි තිබෙන්නේ ඊට කලින් හිතවතෙක් සම්බන්ධ වෙනවා ආයිබෝවන් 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 ඔව් නම සඳහන් කරන්න දේශය සඳහන් කරන්න දොර්දාමලින් මල්ලිකා මල්ලිකා මාත්මිය කොහොමද ලංකාවේ කොහෙද ඔබ මම රාගම හොඳයි අද මාර්ෂල් ගුණතිලක මහත්මියගේ පැමිණීම ගැන මහා සතුටින් ඉන්න බව මට දැනියනවා මම ගොඩක් සතුටුයි මම ආපුලිලා ලයින් එක ගන්න හයිසරේ ට්‍රයි කරා ලයින් එක ඔකලෝ හැම වෙලෙම සින්දු ප්ලේ කරා මට මිස් වුණා ඉතින් ගන්න බැරි වුණා දැන් කතා කරන කාඩ් එකක් ක්ලීට් දැන්නේ ඔව් එහෙමනම් කියන්න මාර්ෂල්ලා කියන්න කතා කරන්නත් කේ අයිබෝන් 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 මම